යන්නයි හදන්නේ. කෙලවෙන්න හොඳම ඒවායින් කෙලවෙලා තියෙන්නේ. ඒ උදේ දින ෆ්ලයිට් එකට හවස ඇවිල්ලා දුන්නා අතල් එක. ඊට පස්සේ පැය 12ක් එයාපෝට් එකේ දැන් ආයේ පැය 20ක් වෙනවා. පැය 20ක් විතර එයාපෝට් එකේ දැන් ආයේ අපිට වෙච්ච දේ කෙටියෙන්ම කියනවනම් අපේ ෆ්ලයිට් එකේ වෙලාව ටිකට් එකේ තිබුණේ 4:20 කියලා. ඉතින් 4:20 අපි ගියා හවස 4:20ට. අපි එයාපෝට් එක ඇතුළට යන්න ටිකට් එක චෙක් කරද්දි තමයි දැනගත්තේ ඒ ෆ්ලයිට් එක උදේ පාන්දර 4:20ට ගිහිල්ලා කියලා. ඒ කියන්නේ ටිකට් එකේ වෙලාව තියෙන්නේ පැය 24 වෙලාවෙන්. පාන්දර 4:20 කියලා තමයි තිබිලා තියෙන්නේ. ඉතින් කොහොම හරි හෙන ගේමක් දීලා ෂෙනාලගේ තාත්තට කියලා ආයේ පහුවදා උදේ තියෙන ෆ්ලයිට් එකකට ටිකට් එකක් දාගෙන ඒ ආපු එකේ ආපුව ගෙදර යන්න නැතුව එහෙම එයාපෝට් එකට වෙලා ඉඳලා අපි පහුවදා උදේ පාන්දරම ඔන්න අපි පිටත් වුණා එයා අරබියා ෆ්ලයිට් එකකින් සාජා ගුවන්තොටුපළ වෙත. ඉතින් සාජා වලට ඇවිල්ලා හිටිය අපේ ෂෙනාගේ තාත්තා. ඉතින් එයා හින්දා තමයි අපි මේ ටුවර් එක ආවේ. එයා තමයි අපිව ගෙන්න ගත්තේ. ඉතින් අපි සාජා එයාපෝට් එකෙන් බැහැලා අපිට නවතින්න හොටෙල් එක බුක් කරලා තිබුණේ ක්‍රවුන් පැලස් හොටෙල් එක අජ්මාන් වල. ඉතින් අපි සාජා එයාපෝට් එකේ ඉඳලා මෙන්න මේ විදියට අජ්මාන් බලා පිටත් වුණා. දුබායි වලට දුබායි කොහෙද? සහජ නෙමෙයි. සහජ තමයි බෝඩ් එකේ තියෙන සහජ. සහජ නෙමෙයි මේක කොහෙද? මේක නම් පීසා හට් එක. මේක නම් පීසා හට් එක. සහජ නෙමෙයි නිකන් අමුතු නිකන් තොන්තිකම ලේ වගේ නමක් තියෙනකට වෙලා ඉන්නේ. කොටුවටද මන්ද? පිට කොටුව පිටිපස්සේ නිකන් පොල්ලු පිටිය වගේ. හරි අපි පීසා හට් එකට ආවා ඉතින් මේ ඇවිල්ලත් මොකද වැඩි දුර ඇවිදින්න බෑ ගිනි රස්නේ පිච්චෙනවා හොඳටම. ඇවිල්ලා දැන් ආවා පීසා හට් එකට. අපි පීසා වගේ දේවල් එක දේවල් ගොඩක් ගත්තා. ඩිරාම් 63යි දීපේ ගන්න අපි කොහොම හරි ගත්තට පස්සේ ඩිරාම් එක වැඩ් කරලා 80ක් විතර වුණා. වෙලාවට 100ක් අතේ තිබ්බා. හරි කන්න යන්නේ ඩුබයි ආවත් නෙමෙයි පීසා හට් තමයි. එන කඩෝ යන්න විදියක් නෑ රස්නේ. රස්නේ පිච්චෙනවා. පිච්චෙන්න බැරිකමට එකේ කඩවල වලට ගිහිල්ලා අපි කනවා. ගියා ඇවිදින්න GOPRO එක තියෙන එක ඔෆ් වුණා. ඇවිදින්න ගියා ඉතින් shopping mall එකක් තිබ්බා. මේකේ බඩුවල ගණන් බලාගෙන දැන් අපි ආපහු හිටපු දැනට යනවා. මොකද
වැඩි ඇවිදින්න තරම් තත්ත්වයක් නැහැ. ගිනි අවුවයි. ගිනි අවුවයි කියන්නේ එහෙ අවුව වගේ නෙමෙයි අම්මට සිරිවෙන්න අවුවයි. හෙවන හිටියත් පිච්චෙනවා. හෙවන හිටියත් මාර රස්නේ. ඉතින් අපි යනවා අපි හිටපු තැනට. Crown Palace Hotel. ඊට පස්සේ ඉතින් අපි ටිකක් රෑ වෙලා අජ්මාන් බීච් එකට ආවා. ඉතින් අජ්මාන් බීච් එකට ආවට අපි හිතපු තරම් එහෙම ලොකු ආතල් එකක් අජ්මාන් බීච් එකේ තිබුණේ නැහැ. සමහර විට දවල්ට ලස්සනයිද දන්නේ නැහැ. හැබැයි ඉතින් මං හිතන්නේ දවල්ට බීච් එකේ ලස්සන බලන්න තරම් පුළුවන් තත්ත්වයක් තියෙයි කියලා. මොකද ඒ තරම් රස්නේ අපි මේ ආපු කාලේ ඩුබායි වලට පට්ටම රස්නේ කාලයක්. ඉතින් මං හිතන්නේ දවල්ට නම් බීච් එකේ ඇවිදින්න පුළුවන් තත්ත්වයක් ඇති කියලා. කොහොම හරි ඉතින් ආපු එකේ පොඩ්ඩක් එහෙට මෙහෙට ඇවිදලා අපි ආපහු යන්න පිටත් වුණා. ඉතින් අපි කොහොම හරි කාලා යන්න එපා. අපි ඔහොම ටිකක් ඇවිද්දා. එහෙට මෙහෙට ඇවිද්දා දන්නෙත් නෑ අපි ආපු දවසේමනේ. මොකද්ද මේ කොහෙද ඉන්නේ කිසි දෙයක් දන්නේ නෑ. ඉතින් අපි පොඩ්ඩක් එහෙට මෙහෙට ඇවිදලා යනකොට කඩයක් හම්බුණා. ටිකක් ෂේප් එකේ වැඩි සෙනග හිටියෙත් නැති නෝමල් කඩයක්. ඒ කඩේට ගියා අපි ගිහිල්ලා කෑම ඕඩර් කළා. ඒ කඩේ තිබුණා පට්ට රස අලිගට පෙර එකක්. ඒක අරගෙන බිව්වට පස්සේ තමයි දන්නේ එච්චර රහයි කියලා. දන්නවනම් දෙකක් විතර අරගෙන බොනවා. පට්ටම රසයි. කඩේ කෑමත් රසයි. නියමයි. තෙල් දෝන. තෙල් ඕන නම් හබීබි come to Dubai තමයි අන්න පිටිපස්සේ ෂෙඩ් එක. හරි බෑ. පොලිම නෑ. තෙල් තියෙනවා. පුළුවන් නම් ඩුබායි ඇවිල්ලා තෙල් ගහගෙන යන්න. අපිට පුළුවන් නම් අම්මපා රන් එනවා තෙල්. දැන් අදින අපි ඉන්න හොටෙල් එක. කොළපාට ඉදිරි වෙන්නේ අපි ඉන්න හොටෙල් එකේ. දැන් අපි එකට පයින් යනවා. යාළුවෙක් හම්බෙන්න ආවා. යාළුවා හම්බුණා. දැන් යනවා. ඔන්න හොම තමයි ඉතින් අද දවස ගත වුණේ. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් එතකන් ගිහිල්ලා එන්නම්. ජය වේවා. අපේ Shera YouTube channel එක subscribe කරන්න, bell icon එකත් මතක ඇතුව click කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.